ආයුබෝවන් පින්බර සන්ධ්‍යාවක් ප්‍රාර්ථනා කරනවා ඔබ හැම දිනාටම ඉරිදා දවසේ සිරස FM දම්සක්නද ධර්මදේශනයේ ශ්‍රවණය කරන්නයි අපි මෙතෙන් සිට සූදානම් වන්නේ අපි නිරන්තරයෙන්ම සැප සම්පත් පිළිබඳව කල්පනාකාරී වෙනවා බොහෝ දේවල් එක්රස් කරගන්නට එහෙම නැත්නම් සැප සම්පත් වලින් ආඩ්‍යවන්නට අපි කැමතියි මේ සැප සම්පත් කියලා අපි විශ්වාස කරන්නේ ලෞකික සැප සම්පත් හොඳ වාහනයක් තියෙන එක සැප වාහනයක් තියෙන එක එහෙම නැත්නම් ඊටාම සනීපෙට ඉන්න ලොකු ගෑක් දොරක් හදාගන්න එක සැපය කියලා අපි බොහෝ දෙනෙක් විශ්වාස කරනවා නමුත් ලෞතර බුදු පියාණන් වහන්සේ සැපය පිළිබඳව විස්තර කරලා තියෙන්නේ ඊට වඩා වෙනස් ආකාරයකට ධම්මපදයේ තැනකුන් වහන්සේ සැප සම්පත් පිළිබඳව එහෙම නැත්නම් සැපය පිළිබඳව මෙන්න මෙසේ සඳහන් කරනවා සිල් රකීම සැපයකි මනාව පිහිටි ශ්‍රද්ධාවද සැපයකි නුවණ ලැබීමද සැපයකි පව් නොකිරීමද සැපයකි එහෙමනම් බෞද්ධ දර්ශනයට අනුව සැප සම්පත් ළඟා කරගත යුත්තේ කෙසේද යන්න පිළිබඳව ඔබ නුවණින් යුතුව අවබෝධ කරගත යුතුයි එවෙනුවෙන් මේ දේශනා කරන ධර්ම කරුණු ඔබට උපකාරී වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා මෙතෙන් සිට සිරස FM ඉරිදා දම්සක්නද ධර්මදේශනයේ පැවැත්වීම සඳහා මා නමස්කාර පූර්වක ආරාධනය කරන්නේ හම්බන්තොට වෙහෙරගල ආරණ්‍ය සේනාසනාධිපති ත්‍රිපිටකාචාර්ය ආචාර්ය පූජ්‍ය නාගොඩ සද්ධාලෝක ස්වාමීන් වහන්සේට අවසරයි ස්වාමීනි සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස ආරම්භත නික්කමත යුඤ්ජත බුද්ද සාසනේ තුනාත මච්චුනෝ සේනං නලාගාරං වකුංජරෝ යෝයමස්මින් ධම්ම විනයේ අප්පමන්තෝ විහෙසති පහාය ජාති සංසාරං දුක්ඛසන්තං කරිස්සති තී ශ්‍රද්ධාවන්ත සත්පුරුෂ පින්වත්නි බුදුරජාණන් වහන්සේගේ බුද්ධ ශාසනය මුල් කරගෙන ඊ타මත්ම වටිනා උතුම් ධර්ම සමාගමයක් පවත්වන මේ මොහොත දම්සක්නද සද්ධර්ම ශ්‍රවණ දේශනාමේ වැඩසටහන විශේෂයෙන්ම බුදුරජාණන් වහන්සේගේ බුදු සසුන මූලාශ්‍ර කරගෙන පදනම් කරගෙන ප්‍රතිෂ්ඨාප කරගෙන ජීවිතෙහි සැනසීම ලැබුණු වස් අපි මේ ධර්මයේ අහන්නට ඕනි ධර්මයේ දේශනා කළ යුතු වෙනවා ඒ වගේම දේශිත ධර්මයේ ශ්‍රවණය කරගෙන ජීවිතෙහි අවබෝධයේ පිණිස මේ වටිනා අවස්ථාව ජීවිතෙහි එකතු කරගන්නට ඕනේ පින්වත්නි බුදුරජාණන් වහන්සේ පහදා දේශනා කොට වදාළ බුද්ධ අවවාදයේ දෙසට අපි සිත යොමු කරලා බලනකොට මනාව පැහැදිලි වන බුද්ධ වචනය තමයි අප්‍රමාදීන භික්කවේ සම්පාදිත කියන බුද්ධ වචනය අප්‍රමාදී බව ප්‍රමාදයෙන් තොර බව නොපමා බව කියන මේ අර්ථ දක්වන තැන දැන් අපි මේ ජීවිතයේ දිහා බලනකොට ප්‍රමාදය අප්‍රමාදය කියන කාරණා දෙක ඉතාමත්ම වැදගත් කාරණා දෙකක් ජීවිතේ ප්‍රමාද විය යුතු කරුණුත් අප්‍රමාද විය යුතු කරුණුත් පිළිබඳව අපි නුවණින් සලකන්නට ඕන කරනවා. නමුත් පුදුන් ලෝකයේ දිහා බලනකොට පින්වත්නි අපට පැහැදිලිව පේන කාරණයක් තමයි පමා විය යුතු කාරණාවන් හිදී පමා නොවීමත් අප්‍රමාදී විය යුතු කාරණාවන් හිදී අප්‍රමාද නොවීමත් කියන කාරණාව. තව ටිකක් සරලව පැහැදිලිව කියතොත් රාග ద్వේෂ මෝහ මාන්‍යාදී 1500කට අධික කෙලෙස් ධර්මයන් අපේ මේ సంతානෙහි ජීවිතේ හට ගන්නවා
එවගේම පවතිනවා ජීවිතයේ උපන්දා පටන් මිය යන තෙක්ම මේක 1500කට ආධික කිලිස් ධර්මයන් හැසී ගැවසී පවතිනවා නම් යම්කිසි හිතක රාගය ද්වේෂය සහ මෝහය රාගය කියන්නේ ඇලීමනේ පංචකාම වස්තු පිළිබඳව ඇලීම නම් පංචකාම වස්තු පිළිබඳව ඇලීම පිළිබඳව නුවණින් යුක්තව කල්පනා කිරීම මානසිකාර්ය ඇති කර ගැනීම අප්‍රමාදී වූ ධර්මයක් නමුත් මේ ලෝකයේ සත්වයා ප්‍රතඥ ස්වභාවයෙන් යුත් සත්වයා අප්‍රමාදීව ඒ ඇලීම ප්‍රහාණය පිණිස කීයෙන් කී දෙනෙක්ද අප්‍රමාදී විහරණය කියන්නේ එනම් අප්‍රමාදී වීම අලෝභය පිණිස අප්‍රමාදී වීම අද්වේෂය පිණිස අප්‍රමාදී වීම අමෝහය පිණිස අප්‍රමාදී වීම එනම් අලෝභ අද්වේෂ අමෝහ ලෝභ නැති තරහ නැති මුලා වෙච්ච ස්වභාවයේ නැති බවට තමන්ගේ సంతානේ හිතපත් කරගන්න අපි යහුසුළු වෙන්නට ඕනි අප්‍රමාදී වෙන්නට ඕනි නමුත් ඒ తత్వයේ එහෙම තිබියදී අපි මේ ජීවිතයේ ලෝභය පිණිස අප්‍රමාදී වෙනවා ඒ කියන්නේ ලෝභ සිතක් ඇති කරගන්න අපි නෑ කිසිම ප්‍රමාදයක් නිරන්තරයෙන්ම මේ රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ධර්ම කියන මෙන්න මේ කරුණු හයෙහිදී පමාවකින් තොරව රූපයට ඇලෙන්න දක්ෂයි ඒ වගේම ගැටෙන්න ඊටා දක්ෂයි මෝහයට පත් වෙන්න ඊටත් වැඩිය දක්ෂයි අප්‍රමාදී එනම් අප්‍රමාදී විය යුතු නැති තැනදී අප්‍රමාදී වීම කිව්වේ ඒකයි ඊළඟට ප්‍රමාදය ඇති කර ගන්නට ඕනේ ප්‍රමා කරන්නට ඕනේ හිත පසුබහින්නට ඕනේ කුමක් සඳහාද අපේ సంతානේ ලෝභයක් ඇති වුණා නම් දැන් ලෝභ හිත පවත් වීම පිණිස හිත අකමැති වෙන්නට ඕනේ ලෝභ හිත ద్వේෂසිත මෝහහිත ඇති කර ගන්න ප්‍රමාද වෙන්නට ඕනේ ඒ කියන්නේ ප්‍රමාද වෙන්නට ඕනේ කියන්නේ පමා වෙලා මේ ලෝභ ద్వේෂ මෝහ උපදව ගන්න කියන එක නෙමෙයි ඒ හිතට එන්නට ඉඩ දෙන්නේ නැහැ හිතේ ඒ කෙලෙස් උපන්නා නම් රාග දේශ මෝහ ආදී ඒ කෙලෙස් ධර්ම නැවත නැවත වැඩි දියුණු වීමට ඉඩ නොදී කටයුතු කිරීම තමයි අප්‍රමාදී වීම එහෙම නැත්නම් කෙලෙස් ධර්ම උපදින්න ප්‍රමාද කිරීම කියන කාරණය ඒ නිසා විශේෂයෙන් මේ సంతානේදීහා බැලුවම පින්වත්නි අපට ඊටාම පැහැදිලිව පේන කරුණක් තමයි මේ ජීවිතය උපන්දා පටන් මී යන තෙක්ම ජීවත් වීම කියන මේ කාරණය තුලදී නිතරම අපේ సంతානෙහි පහළවන ලාමක ධර්ම පාපක ධර්ම එහෙම නැත්නම් කෙලෙස් ධර්ම කියලා ධර්මයේ සඳහන් වෙන මෙන්න මේ ඊටාම ග්‍රාම්‍ය වූ ඊටාම දුක්සහගත විපාක සකස්කට දෙන්නා වූ රාගය ద్వේෂය මෝහය නැත්නම් ලෝභ ద్వේෂ මෝහ කියන කාරණා පිළිබඳව සිහිය පිහිටුවා ගැනීමයි ඊටාම වැදගත් වෙන්නේ දැන් කල්පනා කරලා බලනකොට මේ ලෝභය ගැන ගත්තාම ලෝභ චෛසික පිළිබඳව කතා කරනකොට ලෝභ සිත් 8ක් හම්බ වෙනවා අපට ලෝභ සිත් 8ක් එතකොට ద్వේෂ සිත් 2ක් සහ මෝහ සිත් 2ක් වශයෙන් ඔක්කොම අකුසල් සිත් 12ක් තියෙනවා ඊළඟට විස්තර වශයෙන් විභාග වශයෙන් මේ සිත් පිළිබඳව ඉගෙන ගන්නකොට 250 චෛතසික සහ ඒ වගේම 89 ආකාර සිත් පිළිබඳව උගන්වනවා සිත් 89 ආකාරයේ තවත් විස්තර කරනකොට සිත පිළිබඳව 121 ආකාරයකට තථාගතයන් වහන්සේ පෙන්වා දීලා තියෙනවා. ඒතර සිතුවිලි ගැන ගත්තාම ආකාර 52ක් විස්තර කරනවා බලන්න මේක ධර්ම ස්වභාවයක්. ඊළඟට මේ චිත්ත චෛසික පිළිබඳව කියන්නේ චිත්තය කියන්නේ හිත චෛසික කියන්නේ හිතේ 15 වෙනි සිතුවිලි. මේ චිත්ත චෛසික පරම්පරාව පැවැත්වීම තමයි මේ ජීවිතයේ පවත්වනවා කියන්නේ ජීවිතී ඉන්ද්‍රිය පවත්වනවා කියලා කියන්නේ. මේක ජීවිතයක ජීවත් වෙලා ඒ ජීවිතයෙන් මිය යනකොට ඒ මොහොතේදී අතීත එහෙම නැත්නම් මේ ජීවිතයේ හටගත් ඒ චිත්ත පරම්පරාවට අනුයාතව ප්‍රත්‍ය වශයෙන් අනාගත විපාක හදා දෙන්නේ සමර්ථ වෙනවා. අන්නේ නිසා තමයි මේ ජීවිතේ කරන කුසල ලකුසල් හි ඒ කර්මයන්හි විපාක ශක්තිය ඊළඟ ජීවිතේ විපාක මිනිස්ස පවතිනවා කියන එක තථාගතයන් වහන්සේ වදාළේ. ඒ නිසා විශේෂයෙන්ම අපි
ජීවිතයේ පිළිබඳව සසර පිළිබඳව ආත්ම භාවය පිළිබඳව සසර පිළිබඳව සසරෙන් නිදහස් වීම ආ විමුක්තිය පිළිබඳව නිස්සරණේ මෙවැනි කාරණා පිළිබඳව පින්වත්නි අපි කල්පනා කරන්නටම උවමනායි දැන් ජීවිතයේ දිහා බැලුවාම අපට පේන කරුණක් තමයි අපිට අපේ ජීවිතය ගැන හිතන්නවත් අපට විවේකයක් නැති තරම් අපට අපේ ජීවිතය ගැන කල්පනා කරන්නවත් වෙලාවක් නැති තරම් නමුත් පින්වත්නි අපට අපේ ජීවිතය ගැන හිතන්න කොයිතරම් වෙලාව නැති වුණත් ජීවිතය ගැන කල්පනා කරන කොයිතරම් අවස්ථාවක් නැති වුණත් කවදා හරි දවසක අපට අපේ ජීවිතය ගැන පෞද්ගලිකව හිතන්න අවස්ථාවක් එනවා මරණය. දැන් මරණයට පත් වෙන අවස්ථාවේදී මේ ජීවිතය පිළිබඳව නුවණින් සලක ගන්න කීයෙන් කී දෙනෙකුටද අවස්ථාව ලැබෙන්නේ. හේතුව ජීවිතයේ බොහෝ කාලයක් තමාගේ හිත පරිභාවිතා කළේ භාවිතා කළේ රාග ద్వේෂ මෝහ මාන්‍ය ආදී කෙලෙස් වැగిරෙන කෙලෙස් උපදින කෙලෙස් පවතින ස්වභාවයට නම් වැඩිපුරම මානසිකාරයට අවසාන මොහොතේදී එන්නේ පැමිණෙන්නේ ධර්ම විශේෂයක් ධර්මතාවයක් වශයෙන් ඒ රාග ආදී කෙලෙස් සිටුවෙලිම තමා. ඒ නිසා අපි බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ දේශට සිත යොමු කරලා කල්පනා කළ නුවණ මෙහෙවල බලනකොට අපට මනාව පසක් කරගන්න පැහැදිලි කරගන්නට පුළුවන්කම ලැබෙනෝ මේ හිත පිළිබඳ චිත්තේ චිත්තානුපස්සී විහෙරති මේ හිත පිළිබඳව හිතේ හටගන්න චෛසික පිළිබඳව සිතුවිලි පිළිබඳව සුව නුවණින් සුවා බලන්නට නුවණින් බලන්නට මෙනෙහි කරන්නට අවස්ථාව පින්වත්නි අපේ ජීවිතයේ හම්බ වෙනවා තේම ලද මේ උතුම් අවස්ථාව අපි අපතේ නොයවා පුළුවන් තරම් සිහිය උපදවා ගන්නට දක්ෂ වෙන්නට ඕනේ මම මාතෘකා කළ කෙටි කාරණාව පිළිබඳව සිහිය උපදවා ගත්තොත් ආරම්භත නික්කමත යොංජත බුද්ධ ශාසනේ උනාත මච්චුනෝ සේනං නලා ගාරං වකුංජරෝ යෝ ඉමාස්මින් ධම්ම විනයි අපමත්තු විහෙසති පහාය ජාති සංසාරං දුක්ඛසන්තං කරිසති ආරම්භත ආරම්භ කළ වීරිය ඇතුව මේ කුසල් මග දියුණු කටයුතුයි ඒ වගේම නික්කමත ඒ වීරියෙන් ආරම්භ කරපු මේ ධර්ම ව්‍යායාමයේ නුවණින් පවත්වාගෙන යා යුතුයි යුංජත බුද්ධ ශාසනේ මේ ශාසනෙහි ප්‍රතිඵල දකිනු පිණිසම කටයුතු කළ යුතුයි ඉතින් ඒ විදිහට පින්වත්නි මුලින්ද මැදින්ද අගින්ද මනාම පිරිසිදු වූ මේ ධර්මය අපේ ජීවිතවලට එකාසු කරගෙන අපි තාම පිරිසිදු ආජීව පාරිශුද්ධයක් ඇති ජීවිතයක් ගත කර ගන්නට ලැබේවා කියන අදිෂ්ඨානය අපි ඇති කර ගන්නට ඕනේ. ඒ තාමත්ම පැහැදිලිව පේන තීරණ කාරණයේ වැටහෙන කාරණය තමයි මේ ජීවිතයේ විපාක ශක්තිය පිළිබඳව අපට අනාගතයේ ලබන්න තියෙන විපාක පිළිබඳව අද ලෝකෙ බොහෝ ධර්මයේ නොදත් පිරිස තමන්ගේ අභිමතයට අනුව සිතන්නට කල්පනා කරන්නට පුළුවන්. නමුත් එහෙම වෙන්න හොඳ නැහැ. මොකද මේ ලෝකෙහි යථාර්ථය පිළිබඳව පින්වත්නි ලෝකෙහි ඇත්ත පිළිබඳව අපට දකින්නට අපේ ප්‍රඥාව මදි නුවණ මදි. ඒ නිසා තථාගත බුදුරජාණන් වහන්සේලාම මෙන්න මේ ලෝකේ හටගැන්ම ලෝකේ පැවැත්ම ලෝකයාගේ නිරෝධය පිළිබඳව උපාද ස්ථಿತಿ භංග කියන මෙන්න මේ ධර්ම ස්වභාවය පිළිබඳව තථාගතයන් වහන්සේ අනුදැන උගන්වා වදා. ඒ නිසා අපි බුදුරජාණන් වහන්සේගේ බුද්ධ ඥානයට අපගේ නමස්කාරය වේවා කියලා අපි නමස්කාර කරන්නට ඕනි. අභිඤ්ඤයං අභිඤ්ඤාතං භාවේ තබ්බංච භාවිතං පහතබ්බම් පහිනම්මේ තස්මා බුද්ධෝස්මි බ්‍රහ්මණ අභිඤ්ඤයං අභිඤ්ඤාතං දැනගති යුතු සියල්ලම දැනගෙන සම්පූර්ණ කළා භාවේ තබ්බංච භාවිතං භාවිතාවසින් දියුණු කළ යුතු වූ ඒ භාවිතා වූ ධර්මයන් මනාව භාවිතා කළා ඒ කියන්නේ කුමක්ද ආර්ය අෂ්ටාංගික මාර්ගය අරියටැඟි මග නුවණින් භාවිතා කළා දියුණු කළා පහතබ්බං පහිනම්මි ඒ වගේම ප්‍රහාණය කළ යුතු වූ ධර්ම මේ ලෝකේ තියෙන රාග ద్వේස මෝහ මාන්‍ය ආදී ඔම 1500කට අධික අන්නේ ප්‍රහාණය කළ යුතු වූ ලෝභ ద్వේස මෝහ රාග ద్వේස මෝහ කියන මෙන්න මේ අකුසල ධර්මයන් සහ මුලින්ම වාසනා සහිතව කෙලෙස් ප්‍රහාණය කළා
ඒනිසා තස්මා බුද්ධෝස්මි බ්‍රහ්මණ එහිඳ තමයි බ්‍රහ්මණ බ්‍රහ්මණ කියලා බුදුරජාණන් වහන්සේට හඳුන්වන්නේ දැන් බුදුරජාණන් වහන්සේ මේ ලෝකෙහි සියල්ල යම් තාක් දී සියල්ලම දන දන දැක අවබෝධ කළා ඒ වගේම භාවිතාවසෙන් දිනු කටයුතු සියලු භාවිතා ධර්මයන් සීල සමාධි ප්‍රඥා කීති ශික්ෂාවන් උන්වහන්සේ ඒ ජීවිතයන්හිදී භාවිතාවසෙන් දිනු කර ගන්නට ධර්මයට අනුව ධර්මයේ පැහැදිලි කරලා තියෙන ආකාරයට දකින්න නුවණ මදිකම. ඒ නිසා සමහර වෙලාවට නොඑක් නොඑක් විදිහේ අධර්ම කාරණා පවා ශ්‍රවණය කරලා තමන්ගේ අවබෝධය ඇතුව තිබිච්ච පැරණි අවබෝධය පවා වෙනස් කරගෙන මිසදුට ගන්න පිරිස ඕනෑ තරම් මේ ලෝකේ වාසය කරනවා. ඒ නිසා අපි දක්ෂ වෙන්නට ඕනි බුදුරජාණන් වහන්සේගේ ධර්මය පිළිපදව සීහිය උපදවාගෙන සීයෙන් මේ ධර්ම මාර්ගය පවත්වල සීයෙන් යුක්තව මේ ධර්මයේ අවබෝධ වේවා කියන කටයුතු වල යෙදීම. ඒ නිසා අපට ඉතාම පැහැදිලි යෝ ඉමස්මින් ධම්ම විනයේ අප්පමාත්තෝ විහෙසති. පහයි ජාති සංසාරං දුක්ඛසන්තං කරිසති. යෝ යමෙක් ඉමස්මින් ධම්ම විනේ මේ ධර්මයේ සහ විනේහි අප්පමාත්තෝ විහෙසති. අප්‍රමාදීව හැසිරෙනව නම් ඒ තැනත්තා පහය ජාති සංසාරං අන්නේ ධර්ම විනය දෙකේ හැසිරෙන ගිහි කෙනෙක් වෙන්න පුළුවන් පැවිදි උතුමෙක් වෙන්න පුළුවන් උපාසක මහත්තයෙක් වෙන්න පුළුවන් උපාසිකාවක් වෙන්නත් පුළුවන් අන් ඒ තැනත්තේ පහය ජාති සංසාරං මේ සංසාරයේ ජාති ජරා ව්‍යාධි මරණ ආදී කියන මේ දුක් ප්‍රහාණය කරනවා කෙනෙකු උන්වහන්සේ අනුදැන වදාළ පහයි ජාති සංසාරං දුක්ඛසන්තං කරිසති දුක නම් වූ ආර්ය සත්‍ය අවබෝධ කර ගැනීමේ වාසනාව ලැබෙනවා. එනම් පින්වත්නි දැන් අපි මේ බුද්ධ වචනයේ දෙසට සිත යොමු කරන්නට ඕනේ. යෝ ඉමස්මින් ධම්ම විනයේ අප්පමත්තෝ විහෙසති. පහයි ජාති සංසාරං දුක්ඛසන්තං කරිසති. එනම් යම් කිසි කෙනෙක් මේ ධර්ම විනය දෙකේ හැසිරෙනවා කියන්නේ තාම වටිනා උතුම්ම කාරණාවක්. අපි ඉස්සෙල්ලා මේ ධර්ම විනය දෙකේ හැසිරීමට කලින් ධර්මයේ පිළිබඳව දැනගන්නට ඕනි විනය පිළිබඳව දැනගන්නට ඕනි. ධර්ම විනය දෙක පිළිබඳව තථාගතයන් වහන්සේගේ දේශනාව පිළිබඳව සිත යොමු කරනකොට අපට පැහැදිලි වෙනවා මේ ධර්මය ධර්මය කියලා කියන්නේ දරාගෙන ඉන්න ආරතෙන් ධර්මයේ කියලා කියනවා. ඒ අපායට වැටෙන්න දෙන්නේ නැතුව අපිව ආරක්ෂා කරගෙන දරාගෙන ඉන්නේ මේ ධර්මයේ නිසා. නැත්තම් අපිට ධර්මයක් නැත්තම් නිරන්තරයෙන්ම අධර්මයේ තමයි අපේ ජීවිතේ තියෙන්නේ. එතකොට අධර්මයේ වැඩි වෙන්න ලෝභ, ద్వේෂ, මෝහ, මාන්න ආදී කෙලෙස් ධර්ම උපදිනවා වැඩි වෙනවා. ඉතින් පේනවනේ දැන් ලෝකයේ දිහා බලනකොට මේ సంతානේ හට අරගෙන තියෙන ලෝභ සිත් නිසා, ద్వේෂ සිත් නිසා, මෝහ සිත් නිසා මොනතරම් අනර්ථයක් තමන්ගේ ජීවිතයට සිද්ධ කරගන්නවද? ඒ නිසා බුදුරජාණන් වහන්සේ පහදා දේශනා කොට වදාළේ මෙන්න මේ ලෝභ, දේශ, මෝහ, මාන්න ආදී කියන කෙලෙස් ධර්මයන් ප්‍රහාණය කර ගැනීම සඳහා වීරියවන්ත වෙන්නට ඕනි. උත්සාහවත් වෙන්නට ඕනි. වීරියවන්ත වීමෙන් උත්සාහවත් වීමෙන් අපට මේ කෙලෙස් ධර්ම ප්‍රහාණය කරගෙන සංසාර දුකින් නිදහස් වීමේ මහා වාසනාව උදාපත් වෙනවා. ඉතින් මේ උතුම් තත්වයට අපේ හිතපත් කරගන්න අපි තාම කැපවීමක් උත්සාහයක් අපේ ජීවිතේ දකින්නට ඕනේ. ඉතින් ඒ නිසා පින්වත්නි බුදුරජාණන් වහන්සේගේ මේ ධර්මය ඥානවන්තයන්ට පවණම කියලා උන්වහන්සේ වදාළේ නිසායි. පඤ්ඤාවන්තස්සයන් ධම්මෝ නායන් ධම්මෝ දුප්පඤ්ඤස්ස. එනං ප්‍රඥාවන්ත වීමම තමයි මේ ධර්ම මාර්ගය දියුණු කරන්න තියෙන ලොකුම උපක්‍රමය. එනං ප්‍රඥාව අඩු වුණොත්, නැති වුණොත්, මන්ද වුණොත් මේ විදිහේ වාසනාවන් ධර්මයක් අපේ ජීවිතේ ලබන්නට ප්‍රතිලාභ කරගන්නට පුළුවන් කම නැහැ.
ඒ නිසා අපි කල්පනා කර ගන්නට ඕනි අපේ මේ ජීවිත ගමන පිළිබඳව. එහෙනම් ජීවිත ගමන පිළිබඳව ගත්තාම අපිට මේ ජීවිතයේ මේ ලද වර්තමාන ජීවිතයේ ජීවත් වීම සඳහා ඉතාමත් කෙටි කාල පරිච්ඡේදයක් තමයි ලැබිලා තියෙන්නේ. එතකොට දින වශයෙන් ගත්තොත් දින 26500ක් 35000ක් 30000ක් වගේ බොහොම පුංචි කාලයක් තමයි මේ ජීවිතය අවබෝධ කරගන්න ජීවිතයේ කුසල් දහම් කරන්න අපට අවස්ථාව යෙදලා තියෙන්නේ. මොකද ගිහි ගෙදර වාසය කරන පින්නතුලාට නිතරම ධර්මයේ අහන්නට ධර්ම සාකච්ඡා කරන්නට ප්‍රායෝගික වශයෙන් අපහසුකම් තියෙනවා. ඒ නිසා තමයි මේ ජීවිතයට මේ ධර්මයේ පිළිබඳව සිහියෙන් තම තමා ඉන්න තැනක හිට හරි මෙනෙහි කරන්න දක්ෂ වෙන්න කියලා අපි කරුණාවෙන් ආරාධනා කරන්නේ. සුතමේ ඥානෙ කියලා පැහැදිලි කරේ ධර්මයේ විනය පිළිබඳව අවබෝධයට පත් වීම. එනේ සුතමේ ඥානෙ අපට නැත්නම් චින්තාමේ ඥානෙ දිනු කරන්නත් බෑ. චින්තාමේ ඥානෙ නැත්නම් භාවිතා ඥානියට පත් වෙන්නත් බෑ. භාවිතා ඥානෙ නැත්නම් ප්‍රතිවේද සංඛ්‍යාත මාර්ගඵල අවබෝධ කරගන්නට වාසනාව ලැබෙන්නේ නෑ. ඒ නිසා පින්වත්නි බුදුරජාණන් වහන්සේ පහදා දේශනා කොට වදාලේ මහණෙනි මේ ඒ වශයෙන් සංසාරේ ඉපන් උපන් ජීවිතයන්හිදී ඉපදෙමින් මැරෙමින් යන ජීවිතයන්හිදී අපට අර්ථය පිණිස සැලසීම පිණිස පවතින කාරණා හතරක් තියෙනවා. ඒ කරුණ වලට කියන සෝතාපට්ටි අංග කියලා. සෝවන් ඵලයට පත්වීමේ ප්‍රධාන අංග හතරක්. සත්පුරුෂ සංසේවෝ, ඒ කියන්නේ සත්පුරුෂ කල්යාණ මිත්‍රයන්ගේ ආශ්‍රය ලැබල තියෙන්නට ඕනි, ලබන්නට ඕනි. සද්ධම්ම ශ්‍රවණ, ඒ වගේම සත්පුරුෂයන් වෙතින් සද්ධර්මය අහන්නට ඕනි. යෝනිසෝ මනසිකාරය, ඒ කියන්නේ සිහිනුවන හොඳට තියෙන්නට ඕනි. ධර්මානුධර්ම පටිපදා, ඒ ඇසු ධර්මයට අනුව පිළිපදින්නට ප්‍රතිපත්තිය දෙන්නට පුළුවන්කම තියෙන්නට ඕනි. එහෙනම් සෝතාපට්ටි අංග අතර සත්පුරුෂ සංසේවනේ, සද්ධර්ම ශ්‍රවණේ, යෝනිසෝ මනසිකාරය, ධර්මානුධර්ම ප්‍රතිපදා. අපට මේ කාරණා හතරෙන් කාරණා දෙකක් පිටතින් ලැබෙනවා. ඒ කියන්නේ සත්පුරුෂ ශාස්ත්‍රයත්, ඒ සත්පුරුෂයන්ගේ සද්ධර්ම දේශනාවත් කියන කාරණා දෙක. ඊළඟට යෝනිසෝ මනසිකාරයේ සහ ධර්මානුධර්ම ප්‍රතිපදා කිව්වම යෝනිසෝ මනසිකාරයේ සිහිය පිහිටුවාගෙන වාසය කිරීම ඒ අහන ධර්මයට අනුව. ඊළඟට ධර්මානුධර්ම ප්‍රතිපදා තමන්ගේ ජීවිතයේ ටික ටික හරි මේ ප්‍රතිපදා මාර්ගයට සමීප කරගන්නට ඕනේ, ලං කරගන්නට ඕනේ. එතකොට ලොකු සතුටක්, ලොකු ධර්ම ප්‍රීතියක් අපේ ජීවිතේ ඇති කරගන්නට පුළුවන්කම තියෙන සාදු කියන්න. ඉතින් මේ වශයෙන් අපි කල්පනා කරමින් අපේ ජීවිතයේ පිළිබඳ වග විභාග ඇති කරගන්නට ඕනේ. එහෙම වග විභාග ඇති කරගත්තොත් අපට අපේ ජීවිතයේ යථාර්ථය දැකීමේ වාසනාව ලැබෙනවා. මොකද අත්ත දීපා විහෙරත අත්ත සරණ අනඤ්‍ය සරණ, ධම්ම දීපා විහෙරත ධම්ම සරණ න අනඤ්‍ය සරණ. තමන්ට තියෙන එකම පිහිට පිරිසරණ මේ ධර්මයේ සහ අර්ථය. එනම් මෙන්න මේ ධර්ම කාරණා. ඉතින් ඒ විදිහට අපි අත්ත දීපා විහෙරත අත්ත සරණ අනඤ්‍ය සරණ, ධම්ම දීපා විහෙරත ධම්ම සරණ අනඤ්‍ය සරණ. අපට වෙන කිසිම පිළිසරණක් මේ තුන් ලෝකයේ ඇත්තේ නැහැ ධර්මයේ තරංගය කියලා විශ්වාසය ඇති වෙන්නට ඕනි. එතකොට පින්වත්නි අධික ලාභ ලෝභ සිතුවිලි හිතේ පහළ වුණත් වැඩි කල් පවත්වන්න නැතු ඒ ලාභ ලෝභ වස්තුකාමයන් පිළිබඳව සිහිය උපදවාගෙන වාසය කරන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා අපි අද ඉතාම වටිනා උතුම් අවස්ථාවේදී අපේ ජීවිතය පිළිබඳව, ආයතන පිළිබඳව සිහියෙන් මනසිකාරයක් ඇති කර ගන්නට ඕනි. ඒ මනසිකාරය ඇති කර ගැනීම සඳහා අපි කවුරුත් මේ විදිහට මෙනෙහි කරමු. අවසර ස්වාමීනි භාග්‍යවතුන් වහන්ස, මාගේ මෙම ජීවිතය බුදු රජාණන් වහන්සේට පූජා කරමි.
ඌජාවේවා ස්වාමීනි බුදුරජාණන් වහන්ස මේ ජීවිතය පවතින තුරුද නිවන් දකිනා ජාති දක්වාම පුන්ද ධම්ම සංඝ යන ත්‍රිවිධ රත්නය සරණ කරගනිමි ඒකායන පිහිට කරගනිමි මේකයිහි පිහිටියා වූ ඇස නම් වූ ආයතනයක් ඇත්තේය මේකයි පිහිටියා වූ කන නම් වූ ආයතනයක් ඇත්තේය මේකයි පිහිටියා වූ කය නම් වූ ප්‍රසාද ලෝකයක් ඇත්තේ මේකයි පිහිටියා වූ මනස නම් ආයතනයක් ඇත්තේය ඔය විදිහට මේ ඇස කන නාසය දිව කය මනස කියන ආයතන පිළිබඳව සිහි ඇති කරගෙන මේ ඇස වනාහි මම නොවේ මගේ නොවේ මගේ ආත්මීය වශයෙන්ද නොවේ මේ ඇසින් දකින රූපයද ඒ රූප හඳුනාගත් සිතද ක්ෂණයක් ක්ෂණයක් පාසා සිඳි සිඳි බිඳි යන බැවින් අනිත්‍යයෝය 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 මේ විදිහට අපි මේ ඇස ඇසෙන් දකින රූප ඒ රූප හඳුනා ගන්න සිතක් ආදී සියල්ලම ක්ෂණයක් පාසා බිඳි බිඳි සිඳි සිඳි නැසී වෙනසී යano ඒ බව නුවණින් සලකගෙන මේ ඇස ස්ථීර නැ නিত্য නැ සුඛ නැ ආත්ම නැ ඒ නිසා මේ කය අනිත්‍ය දුක අනාත්ම කියන ත්‍රිලක්ෂණයෙන් යුක්තයි කියලා මේ ඇස පිළිබඳව ආයතනය ගැන අනිත්‍ය සංඥා වඩනවා ඒ වගේ කනත් එහෙමයි චක්කු සෝත ගාන ජීවා කාය මන පිළිබඳව එතකොට මේ ජීවිතයේ අපි උඩ අරමුණු උපාදාන කරගෙන අල්ලගෙන ඉන්නේ ඔන්න ඔය මුලාව නිසායි ඇසින් දකින රූප කනින් අහන ශබ්ද නේද නාසයෙන් විඳින ගඳ සුවඳ දිවෙන් ලබන රස කයෙන් විඳින ස්පර්ශය නම් මෙන්න මේ කාරණා පිළිබඳව පින්වත්නි සිහියෙන් යුක්තව අපි වාසය කරන්න ඕනේ එම නොනොත් අපේ මේ ජීවිතේ වැඩිපුරම ඔන්න ඔය කියන කෙලෙස් ධර්ම වලට අපේ හිත නැඹුරු වෙලා යනවා. එතකොට හිතේ සමාධිය පිරිහෙනවා. ඊළඟට අර කෙලෙස් ධර්ම ප්‍රහාණය කිරීම පිළිබඳව තියෙන සිහිය අඩු වෙලා යනවා. සතිපට්ඨානෙ පිරිහෙලා යනවා. එහෙනම් කායේ කායානුපස්සී, චිත්තේ චිත්තානුපස්සී ආදී වශයෙන් විස්තර කරන කය අනුව සිත අනුව වේදනා අනුව නේද? ওই ධර්මයට අනුව අපි නොනින් වෙනෙහි කරනකොට අපට ඒ සුතමේ ඥානෙ උපකාර වෙනවා චින්තාමේ ඥානෙ දිනු කරගන්න. එහෙනම් චින්තාමේ ඥානෙ දිනු කරගෙන ජීවිතයට භාවිතා කරනවා. භාවිතා ඥානෙ ඊටඟට ප්‍රතිවේදඥානෙ වූ උතුම් ආර්ය තත්වයට අපේ ජීවිතේ පත් කර ගැනීමේ වාසනාව තියෙනවා. ඉතින් නමුත් ලෝකයේ දෙස බලනකොට පින්වත්නි අපට ඉතාම පැහැදිලිව පේන කරුණක් තමයි බොහෝ ලෝකවාසී සත්වයා මුලාවට පත්වමින් මේ සංසාර ගමනේ සැරිසරන ආකාරය. එතකොට එහෙනම් බණ අහන ඔබ හැමදෙනාමත් බණ කියන ස්වාමීන් වහන්සේලාත් බොහෝ වෙලාවට මේ පින්නතුන්ලා අපි කාටත් මනාව පැහැදිලි වෙනවා අපේ ජීවිතවල මේ අවබෝධය පිළිබඳව තියෙන අඩුකම නිසා ධර්මඥානයේ අඩුකම නිසා මානසිකාරයට ලොකු බාධාවක් ඇති වෙලා තියෙනවා මානසිකාරයේ අඩුකම නිසා ඒ ධර්මානුධර්ම පටිපන්න වීමේ අවස්ථාව අපේ හිතින් බැහැර වෙලා තියෙනවා. තේනම් පින්වත්නි බුදුරජාණන් වහන්සේගේ සම්බුද්ධ ශාසනය පිහිට කරගෙන අපි නිතර නිතරම බුදුරජාණන් වහන්සේගේ බුද්ධ වචනයට සිත නිත යොමු කරන්නට ඕනි. එතකොට අපට පුළුවන්කම ලැබෙනවා අපේ මේ ජීවිතයේ තුලින් ධර්මයේ සාක්ෂාත් කරගන්නට. එතකොට බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තමන්ගේ ජීවිතයෙන් අත්දැකල ධර්මයේ සැනසීම ජීවිතයට උදාපත් කර ගන්නට පුළුවන්. අන්න ඒ නිසා අපි දැන් කල්පනා කර ගන්නට ඕනි මොහොතක් මොහොතක් වාසා අපේ ජීවිත කාලය ගෙවී යනවා. තප්පර 60ක් ගිහින් විනාඩියක් වෙනවනේ. විනාඩි 60ක් ගියහම පැයක් කියනවා. පැය 24ක් ගියහම දිනයක් කියනවා.
දින හතක් ගියාම සතියක් කියනවා සති මාස ආදී වශයෙන් ගිවි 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 තප්පර ගානේ අපේ ජීවිත කාලේ ගෙවලා යනවා ඉතින් සති හතරක් මාසයක් වුණා මාස 12ක් අවුරුද්දක් වුණා එතකොට මේ තප්පරේ ගණනේ අපේ ජීවිතේ රාග ద్వේස මෝහ මාන්න්‍ය හදි කෙලස් ධර්ම වලින් පිරි ඉතිරි තමයි සාමාන්‍ය ජීවිතවල පවතින తత్వය එතන පින්වන්නේ කල්පනා කරලා බලන්න බුදුරජාණන් වහන්සේගේ බුද්ධ වචනයට අනුකූලව නුවණින් බලනකොට ඊටාම නුවණින් බලනකොට උන්වහන්සේ දවසක් දා ආනන්ද ස්වාමීන් වහන්සේ අමතලා ආනන්ද මහ පොළොවේ පස්වල්පයක් අරගෙන නියමත තියාගෙන භාග්‍යවතුන් වහන්සේගේ ශ්‍රී හස්තයෙන් මහ පටැඟිල්ල නියමත තියාගෙන ආනන්දේ මේ මහ පොළොවේ පස්ද වැඩි තථාගතයන් වහන්සේගේ නියපොත්ත උඩ තියෙන පස් සාමීනි භාග්‍යවතුන් වහන්සේ මහ පොළොවේ විශාල පස්කඳක් තියෙන තථාගතයන් වහන්සේගේ නියමත තියෙන ඉතාම අල්ප වූ ස්වල්ප වූම පස් ප්‍රමාණයක් තමයි. නං ආනන්ද මේ ලෝකෙහි මිනිස්සුයෝ මහ පොළොවේ පස් කියලා හිතු තරම් ප්‍රමාණයක් කියලා නිකන් හිතුවොත් උපමා වශයෙන් මේ මහ පොළොවේ පස් වාගේ ඒ තරම් විශාල ප්‍රමාණයක් ජීවත් වෙන මේ මිනිස් ලෝකෙ මිනිස්සුයෝ මරණය ආගේ කෙලවර මරණයෙන් පස්සේ මේ මහපට ඇඟිල්ල පස් ප්‍රමාණයට තරම් අඩු පුංචිව කොටසක් තමයි දිව්‍ය ලෝකයක උපත ලබන්නේ ඊටත් වැඩිය මනුෂ්‍ය ලෝකයක ඉතාම අඩු ප්‍රමාණයක් තමයි උපත ලබන්නේ ඉතින් අපිට පැහැදිලි වෙනවා පින්වත්නි මේ දෙවියන් අතර මනුෂ්‍යයන් අතර උපදින්නට අවස්ථාව උයි තරම් දුර්ලභද කියන කාරණේ ඒ නිසා තමයි බුදුරජාණන් වහන්සේ අනුදැන වදාළේ මේ ජීවිතය ගැන ගත්තාම දැන් එක සත්වයෙක්ගේ ජීවිත ප්‍රවෘත්තිය ගත්තාම ආත්ම භව කෝටි ප්‍රකෝටි අසංඛේ ගණන් තියෙනවා. දැන් බලන්න ඔබ අපේ ජීවිත ගත්තාම කොච්චර දිගද කියලා අපේ પરම්පරා වැල දැන් අපේ මව්පියන් දෙන්න. ඊළඟට ඒ මව්පියන්ගේ දෙන්නට ආච්චි කියන. එළ ආච්චිගේ මව්පියන් දෙන්න. ඊළඟට ඒ ඇත්තන්ගේ මව්පියෝ. ඔහොම ඔහොම ගින් අපි කොයිතරම් අම්මගේ පැත්ත මව් පාරසවේ සීකරන්න ගියත් කෙලවරක් වෙන්නේ නැහැ කියන පිය පාරසවේ පිළිබඳව සීකරන්න හොයන්නේ කිව්වොත් කෙලවරක් දකින්න බැහැ කියනවා. නම් එකම එක සත්වයේ තමන් සංසාරයේදී තමන්ට මව් තමන්ට පියා වූ පිරිසගේ ජීවිතවල ඇටසැකිලි එකතු කරොත් වේපුල්ල පර්වතයට වැඩි කොට ගහන්න නැති උනායි කියන බලන්නකෝ. නම් එවැනි ජීවිතයන් හිදී අපි මේ වගේම ජීවත් වෙන්නේ නැති දන් දෙන්නේ නැති සිල් රකින්නේ නැති භාවනා වඩන්නේ නැති විනෝද වෙන්නේ නැති නොයික් රාග දේශ මොහ මාන ආදී කෙලෙස් ධර්ම වලින් ජීවත් වෙන්නේ නැති. ඉතින් එතකොට එහෙනම් පේනවා ඊටාම පැහැදිලිව අපේ මේ సంతානය ඒ කෙලෙස් ධර්ම ප්‍රහාණය කරගන්න අපි කොච්චර අඩුවෙන්ද අපේ හිත යොමු කරන්නට ඇත්තේ කියලා. ඉතින් එක තප්පරයකට පින්වත්නි චෛතසික කෝටි ප්‍රකෝටි ගණන් පහළ වෙනවා. බලන්න සිතුවෙන්. ඒතර චිත්ත වීතියක් ගත්තම චිත්තක්ෂණ 17ක් තියෙන එක ධර්මතාවය. එවැනි චිත්ත වීද කෝටි ප්‍රකෝටි ගණන් පින්වත්නි අපේ సంతානේ උපදින එක තප්පරයකට. ඉතින් එතකොට තප්පරයක් 30 නැත්නම් තප්පර 60ක් කියන්නේ විනාඩියක්නේ. විනාඩියක් 30 ඇතිවෙන කුසල් වූ අකුසල් සිතුවිලි ප්‍රමාණය කොච්චර වැඩිද? ඉතින් අප්‍රමාණ කර්ම රාශියක් අපේ సంతානේ පහළ වෙනවා. අන්න ඒ නිසා තමයි පින්වත්නි අපි නුවණින් මේ හිත පිළිබඳව ආකාර 16කින් විස්තර කරලා තියෙන සරාග චිත්ත, සදෝස චිත්ත, සමෝහ චිත්ත ආදී මෙන්න මේ සිතුවිලි පිළිබඳව සිහි උපදව ගන්නට ඕනේ. ඉතින් අපේ බුදුරජාණන් වහන්සේ නිරන්තරයෙන්ම උන්වහන්සේගේ මහා කරුණාව නිසා අපි ඔබ හැම දිනාටම මේ අවස්ථාව ලැබිලා තියෙනවා. බුදුරජාණන් වහන්සේ ගැන හිතන්න, ධර්මයේ ගැන හිතන්න, සංඝ රත්නයේ ගැන හිතන්න, ජීවිතයේ ගැන හිතන්න, සංසාරයේ ගැන කල්පනා කරන්න. එහෙනම් පින්වත්නි මේ ජීවිතය ගැන කල්පනා කරනකොට අපිට ඉතාම හොඳින් වටහා ගන්නට පුළුවන් මේ ජීවිතයේ අපට යම්කිසි නිමාවක් තියෙනවා. ජීවිතය අවසන් වීමක් තියෙනවා. ජීවිතය අවසන් වුණාට මොකද? මේ ජීවිතය අවසන් වීමත් සමග තව අලුත් ජීවිතයක උපත ලැබීමට කර්ම අපි මේ ජීවිතයේ උපදවගෙන රැස් කරගෙනයි වාසය කරන්නේ. එහෙනම් අපි මේ ජීවිතයේ ජීවත් වෙන කාලය පුරාවටම මේ නිර්ර්ථක නිෂ්ඵල වූ සංසාර ගමනින් ප්‍රහාණය වෙන්නට
ඈත්වෙන්නට ඒන් දුරු වෙන්නට මේ සංසාරය ප්‍රහාණය කරන්නට අපට සිත් පහළ වේවා කියන අදහස ඇති කරගන්නට ඕනි. එතකොට අපට පුළුවන්කම ලැබෙනවා අපේ సంతානේ සුවපත් භාවයට පත් කරගන්න. එහෙම නැතුව පින්වත්නි මේ ලෝකේ රාජරාජ්‍ය ආදී මහා සම්පත් ලැබුවත් මොන විදිහේ තනතුරු නිලතර ලබාගෙන ජීවත් වුණත් කොයි යම් තරම් කායික ජවය තිබුණත් කොයි තරම් අපේ ජීවිතයේ උසස් කොට බාහිර ලෝකයේ සැලකුවත් අපේ సంతානය පිරිසිදු නැත්නම් අපට ලාභයක් වෙන්නේ නැහැ. අපේ ජීවිතයේ බොහොම ලොකු අලාභයක් තමයි සිද්ධ වෙන්නේ. ආන් ඒ නිසා ඔබ හැම දිනම අපි හැමෝම කල්පනා කරගන්නට ඕනි අපට වෙන කෙනෙක්ගේ පිහිටක් මේ ලෝකේ යාඥා කරන්න බලාපොරොත්තු වෙන්න පුළුවන් කමක් නැහැ. එහෙම අපට කිසිවෙකුට පුළුවන් කමක් නැහැ පින ලබලා දෙන්න. පින අපි උපදවාගත යුතු කාරණයක් කියන එක බුදුරජාණන් වහන්සේ අනුදැන වදාළා. ඒ නිසා පින්වත්නි අපි නුවණින් කල්පනා කරලා දාන සීල භාවනා සීල සමාධි ප්‍රඥා කියන මේ ත්‍රිශික්ෂා ධර්මයේ ආර්ය මාර්ගයන් දියුණු කරන්නට ඕන එකයි. යෝ ඉමස්මින් ධම්ම විනයේ අප්‍රමාදෝ විහෙස්සති. අප්‍රමාදී මේ ධර්ම විනය දෙකේ හැසිරෙනවා නම් පහය ජාති සංසාර මේ සංසාරයේ ප්‍රහාණය කරලා දුක්ඛ සන්තං කරිසති දුක අවබෝධ කරගෙන අමා මහ නිවනට පත්වීමේ වාසනාව ලැබෙනවා. එහෙනම් ධර්මයේ පිළිබඳව දැනගන්නට ඕනි විනය පිළිබඳව අපි දැනගන්නට ඕනි. ධම්මෝ අභිධර්මයේ ධර්මයේ අභිධර්මයේ විනය අභිවිනය කියලා කොටස් කීපයකට බෙදෙනවා. එතකොට එහෙනම් ධර්මය විනය අභිධර්මයේ සීල සමාධි ප්‍රඥාව දිනු කරන්නදී එහෙමයි. එහෙනම් සූත්‍ර ධර්මාදී මේ කාරණා චතුරාර්ය සත්‍ය ධර්මයේ පිළිබඳව කතා කරනකොට අපිට ඔන්න ධර්මයේ මුණ ගැහෙනවා. විනය කියන කාරණාව පින්වත්නි පැනවීති වෙන පනවා තියෙන අපේ සංවරය පිණිස නැවත නැවත ආයුධ සංවරය පිණිස පනවන ලද ඒ ශික්ෂා ධර්මයේ විනය පිටකය. ස්කන්ධ ධාතු ආයතන ආදී චිත්ත චෛසික රූප නිබ්බාන කියන මේ සතර පරමාර්ථ ධර්ම තුලත් ප්‍රඥාව දියුණුවීම පිණිස අවබෝධය පිණිස අභිධර්ම පිටියේ සඳහන් වෙන. ඒ නිසා තමයි ආදි කල්යාණේ මජ්ජේ කල්යාණේ පරියෝසානේ කල්යාණ. සාත්තං සබ්බ්‍යංජනං කේවල පරිපූර්ණ. සර්ව සම්පූර්ණ අංග සම්පූර්ණ ව්‍යාකරණ සම්පූර්ණ හාත්පසින්ම සම්පූර්ණ වූ ආදි කල්යාණේ මුලින් සීලෙන්ද මැදින් සමාධියෙන්ද අගින් ප්‍රඥාවෙන්ද යුක්ත මේ උතුම් ශ්‍රී සද්ධර්මය අපේ ජීවිතය තුළින් දකින්නට ලැබේවා කියලා ප්‍රාර්ථනා කරගන්නට ඕනි. ඒ මේ ප්‍රාර්ථනා ඇති කරගෙන අපි මේ ඇස මේ කන මේ නාසය මේ දිව කය මේ මනස කියන මේ ආයතන හයේ සිදුවෙන ධර්මතා පිළිබඳව සිහියෙන් නොනින් කල්පනා කරන්නට ඕනි. ජීවිතයේ දිහා බැලුවම අපට පේනවා අපට මේ ජීවිතයේ තියෙන ආයතන හයක්. මේ ආයතන හය ආයතන කියන්නේ අරමුණු උපදවන පවත්වන රැස්කරන අර්ථයෙන් ආයතන කියලා කියනවා. එහෙනම් මේ ආයතන අපිට හයක් තියෙන බව ධර්මයේ සඳහන් වෙනවා. චක්ඛ ආයතන, සෝත ආයතන, ජීව ආයතන, පොට්ටබ්බ ආයතන, ධර්ම ආයතන. එතන චක්කු සෝත ගහන ජීව ආකාය මන. ආයතන සෝත ආයතන ජීව ආයතන පොට්ටබ්බ ආයතන මන ආයතන. ඇස කන නාසය දිව කය මනස කියලා. එතන මෙන්න මේ ආයතනයන් පිළිබඳව වග විභාගයක් නැතුව ඇහැට දකින අරමුණු ඔස්සේම මානසිකාරය දිනු කරගන්න ගියොතින් ඒ මානසිකාර පවත්වන්න ගියොතින් අපට වැඩිපුරම කෙලෙස් ධර්ම තමයි හටගන්නේ උපදින. මොකද මේ ඇස හැමතිස්සෙම කැමති වෙන්නේ ඇසට ප්‍රිය වූ මනාප වූ සුඛ වූ අරමුණු පස්සේ ඒ අරමුණු අරමුණු කරන්ටයි. නම් මේ ඇහෙන් දකින රූප වනායි මේ රූප අපට ප්‍රිය වූ මනාප වූ ආකාරයෙන් පුරට මේ රූපය යම් දවසකට යනකොට ක්ෂණික ක්ෂණික වශයෙන් අනිත්‍යත් ආදී ස්වභාවයන්ට පත් වෙලා මේ රූපයේ තියෙන පිරිපුන් ගතිය නැති වෙලා යනවා. බිඳිලා යනවා, සිඳිලා යනවා. ඊළඟට කනෙත් එහෙමයි, ශබ්දෙත් එහෙමයි, රස ස්පර්ශ ආදී සියල්ලම එහෙමයි. එතකොට එහෙනම් මෙන්න මේ தત્ත්වේ නුවණින් සලකමින් නුවණින් හිතමින් මේ ඇස මගේ මගේ කියලා අල්ලගත්තට මේ ඇස නිතර වෙනසටපත් වෙනවා. ඇහින් දකින රූපත් ඒ වගේ වෙනස් වෙලා යනවා. ඒ රූප පිළිබඳව ඇති වෙච්ච ලෝභ හිත නිසා මානසිකාරයත් වෙනස් වෙලා යනවා. ওই විදිහට හිතන්න ඕනේ. ද්වේෂයත් එහෙමයි, මෝහයත් ওই විදිහට තමයි පින්නන්නේ. අපිට හිතන්න, කල්පනා කරන්නට, තියෙන්නේ මෙනෙහි කරන්නට. ඒ නිසා අපි බුදුරජාණන් වහන්සේගේ දේශනාව දෙසට සිත නැවත නැවත යොමු කරමින් ඒ දේශනාවට අනුව තමන්ගේ මේ ජීවිතය අවබෝධ කර ගැනීමට අවශ්‍ය කරන ධර්ම සමූහය පිළිබඳව නුවණින් වාසය කරන්න ඕනේ. දැන් ලෝකයේ දේශ බැලුවම මේ නිවන කියන කාරණය පින්වත්නි
මේ ලෝකයේ අතිශයම ජනප්‍රිය මාතෘකාවක්. ඒ නිසා මේ අපේ රටේ පමණක් නෙවෙයි විදේශ රට රාජ්‍යයන්හිදී මේ නිබ්බානනෝ නිවන පිළිබඳව අද ලොකු සැලකීමක් සවා බැලීමක් විමසීමක් බටහිර ලෝකීන්ගේ බොහෝ පිරිසකගේ යොමු තියෙනවා. එහෙනම් මේ නිවන කියන ධර්මතාවය අපට අසවල් ලෝකයකින් අසවල් කෙනෙකුගෙන් පිටස්තර කෙනෙකුගෙන් ලබන දෙයක් නෙවෙයි. එනම් බුදුරජාණන් වහන්සේ පහදා දේශනා කොට වදාළි මේ බඹයක් සහිත කය තුලම තමයි නිවන තියෙන්නේ. එහෙනම් දැන් පැහැදිලි එනම් නිවීම නොහොත් සංසිඳීම තියෙන්නේ මේ බඹයක් සහිත ශරීරය තුල. එහෙනම් අපට මේ තියෙන ආයතන නිසා නිවීම නැති කරන චක්කායතන කියන්නේ ඇහැනේ. එතකොට පින්වන්නේ ඇහෙන් අපට රූප අසීමාන්තිකව සීමා රහිතව රූප දැකීමට රූප පිළිබඳව සිතීමට රූප පිළිබඳව කල්පනා කිරීමට කතා කිරීමට කොච්චර අභිරුචියක් පවත්නවද රූප පිළිබඳව. ඉතන ශබ්ද පිළිබඳවත් එහෙම ගඳ සුවඳ පිළිබඳවත් එහෙම රස දිට්ඨ පිළිබඳවත් එහෙම සිතුවිලි පිළිබඳවත් එහෙමයි. ඉතන මේ දකින රූප හමුවේ රාගය ඇති වෙනවා. ඒ රාගය ඇති වුනහම හිත දැවෙන්න පටන් ගන්නවා. හිතේ සමාධිය නැති වෙනවා. රාගය නිසා ලොකු පීඩාවක් විතර ඇති වෙනවා. දේශය ඇති වුණාන් පස්සේ අමුතුවෙන් කියන්නට උවමනාවක් නැහැ. මොහොය ඇති වුණාම සදා මුලාවෙන් යුක්තව මේ රූපාදී අරමුණු පිළිබඳව පවත්නවා. දැන් එතකොට ඒ ඇති වෙන්නේ කෙලෙස් ගිනි මැල. දැන් මේ කෙලෙස් ගිනි නිවා දානේ රූපයේ ආදීනව දකිනකොට ආදීනව මෙනෙහි කරනකොට ආන් රූපය පිළිබඳව චක්කායතනේ හරහා අවබෝධ කරගන්න ලැබෙනවා. ශබ්දය පිළිබඳව කන අරමුණු කරගෙන සෝත ප්‍රසාද ආදී පිළිබඳ සිහිය පවත්වාගෙන මෙනෙහි කරනවා. දිව පිළිබඳවත් එහෙම කය පිළිබඳ ස්පර්ශය පිළිබඳවත් එහෙම. ත්‍රිහෙමනම් පින්වත්නි අපට මෙන්න මේ ආකාරයේ ඇස පිළිබඳව කන පිළිබඳව නාසය පිළිබඳව දිව පිළිබඳව කය පිළිබඳව මනස සහ මනසේ හටගන්න අරමුණුනොත් චෛසික සිතුවිලි පිළිබඳව සිහියෙන් නුවණින් පවත්වන්න පුළුවන් වුණොත් එහෙනම් ඇහෙන් උපදින කෙලෙස් ගිනි නිවෙනවානේ. ඇහැ සදාකාලිකව නිවා දැම්මා නම් චක්කායතනය නිවා දැම්මු කෙනෙක් බවට පත් වෙනවා. සෝත ආයතනය නිවා දැම්මු කෙනෙක් බවට පත් වෙනවා. වහන ආයතනය, ජීව ආයතනය, පොට්ටබ්බ ආයතනය, ධම්ම ආයතනය මේ ආයතන හය නිවා දැම්මු කෙනෙක් බවට පත් වෙනවා. එහෙනම් පින්වල්නි අපිට ඉතාම පැහැදිලි වෙනවා ඇස නිවා දැම්මුවා නම් කන නිවා දැම්මුවා නම් දිව ශරීර මනස ආදී නිවා දැමුවා නම් අන්නේ නිවා දමපු සිත් ඇති. ඒ කියන්නේ කෙලෙස් සමුවේ ඇලෙන්න ගැටෙන්න යන්නේ නැති බව. අපිට කුඩ වේලාවට පින්වත්නේ තියෙන්නේ මේ කෙලෙස් ධර්ම මත වෙලා එනකොට කොච්චර සමාධිමත් විතක් අතීතේ ගත කරත් අර කෙලෙස් ධර්ම නිසා අපට සමාධිය නැති කරන්න බොහෝම කෙටි වේලාවක් තමයි ගත වෙන්නේ. ඒස ඥානවන්ත සති සම්පජානකාරී ඥානවන්තයා ඥානවන්තව කල්පනා කරනවා මේ කෙලෙස් ධර්ම නිසා අපේ ඇස කන නාසය දිවකය මනසකින් මේ ආයතන හය හරහා ගන්න කෙලෙස් ධර්ම නිසා අපේ හිත පුදුම දැවීමකට තැවීමකට පෙලීමකට පත් කරනවා. මේ දැවීම තැවීම පෙලීම් වලට පත් වෙන සිත සංසුම් බවට පත් කරගන්න නම් ඇහෙන් දකින්න රූප කණින් ශබ්ද ගණේ ඒ වගේම නාසයෙන් ගඳ සුවඳ දිවෙන් රස කයෙන් ස්පර්ශ සිතෙන් සිතුවිලි කියන මෙන්න මේ ආරම්මන අරමුණු පිළිබඳව සිහිය පවත්වා ගන්නට ඕනි. ඒ සිහිය පවත්වා ගත්තාම ඒ ඇසාදී ආයතන හරහා උපදින්න තියෙන කෙලෙස් ධර්ම නොඉපදී යනවා. කෙලෙස් ධර්ම හට අරගෙන තිබුණා ඒවා යටපත් වෙලා යනවා. එතකොට අපිට මේ సంతානේ නිවා ගැනීමේ වාසනාව ලැබෙනවා. අන්න ඒ නිසා එහෙමනම් අද දවසේදී අසිරස FM ගුවන්විදුලියේ හරහා ලෝකවාසී ලක්ෂසෝටි සංඛ්‍යාත සදහැවතුන්ගේ ධර්මාවබෝධය පිණිස දම්සක් නද මෙයුතුන් සද්ධර්ම ශ්‍රවණය තුළින් ඒ කාන්ත වශයෙන්ම ඔබට ඇස කන නාසය දිව කය මනස කියන ආයතන හය අවබෝධ කරගෙන සංසාර දුකින් නිදහස් වෙන්ට ලැබේවා කියලා ප්‍රාර්ථනා කරගන්න. ආකාසට්ටා චුම්මට්ටා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ටා චුම්මට්ටා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ටා චුම්මට්ටා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ත්වං සදා. ධර්ම ශ්‍රවණානි සංස කුසල බලයෙන් හැම දිනාටම අමා සැපතම සැලසේවා. ජීවිතය සැපවත් කරගන්නට මේ ජීවිතයේදී ධර්ම ඥානය ඔබ අනිවාර්යයෙන්ම ලබා ගත යුතුයි.
එවෙනුවෙන් අපේ ගරු ස්වාමින් වහන්සේ දේශනා කළ මේ ධර්ම කරුණු ඔබට හේතු වාසනා වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. අද දවසේ සිරස FM ඉරිදා දම්සක්නඳ ධර්මදේශනයේ පැවැත්වූ හම්බන්තොට විහෙරගල ආරණ්‍ය සේනාසනාධිපති ත්‍රිපිටකාචාර්ය ආචාර්ය පූජ්‍ය නාගොඩ සද්ධාලෝක ස්වාමින් වහන්සේට සිරස FM වෙනුවෙන් මගේ නමස්කාර පූර්වක ස්තුතිය මේ මොහොතේදී පුද කරනවා. එවගේම උන්වහන්සේගේ සියලු ශාසනික කටයුතු දියුණුවෙන් දියුණුවටපත් වේවා. උන්වහන්සේට තවත් බොහෝ කාලයක් බොහෝ දිනකට ධර්ම ඥානය ලබා දෙනට අවශ්‍ය කරන ශක්තිය ධෛර්ය වාසනාව නිරෝගී සම්පන්නිය නිරන්තරයෙන්ම ලැබේවා කියලා අපි හැම දිනම එක්ව ප්‍රාර්ථනා කරමු. එළඹෙන ඉල් පුරපසලොස්සක පොහෝ දිනේත් රාත්‍රී 7ට සිරස FM දම්සක්නද ධර්මදේශනයේ ශ්‍රවණය කරන්න ඉන්න කියලා අපි ඔබට ආරාධනය කරනවා. ධර්මදේශනයේ පවත්වන්නේ පූජ්‍ය නෙළුවාකන්දේ ඥානානන්ද ස්වාමින් වහන්සේ විසින්. එහෙමනම් එළඹෙන ඉල් පුරපසලොස්සක පොහෝ දිනේ සිරස FM දම්සක්නද ධර්මදේශනයේ ශ්‍රවණය කරන්නට ආරාධනය කරමින් අපි ඔබෙන් සමුගන්නවා. ඔබ හැම දිනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරමින්.